විද්‍යුත් ප්‍රතිරෝධය පිළිබඳව පහත සඳහන් ප්‍රකාශ අතරින් වැරදි ප්‍රකාශය කුමක්ද? පළවෙනි එක කම්බියක දිග වැඩි වන විට ප්‍රතිරෝධය වැඩි වේ. සාදා ඇති ද්‍රව්‍යයේ වර්ගය අනුව කම්බියේ ප්‍රතිරෝධය වෙනස් වේ. කම්බියක ප්‍රතිරෝධය කෙරෙහි උෂ්ණත්වයේ බලපෑමක් නැත. කම්බිය සිහින් වන විට ප්‍රතිරෝධය වැඩි වේ. පළවෙනියටම කියලා තියෙන්නේ කම්බියේ දිග වැඩි වෙන විට ප්‍රතිරෝධය වැඩි වේ කියලා. මේක හරි ප්‍රකාශයක්. එතන මේ තියෙන AB කම්බි දෙක. A කම්බියෙන් වැඩි දුරක් විදුලිය අරන් යන්න තියෙනවා. B කම්බියෙන් අඩු දුරක් තමයි විදුලිය අරන් යන්න තියෙන්නේ. එහෙනම් මේ අඩු දුර ගමන් කරනකොට ඒ කම්බියෙන් එන්න පුළුවන් බාධා විතාමත් අඩුයි. වතුර හිතන්න වතුර වැඩි දුරක් අරන් යනකොට මේ වතුර නැතන් ජල නාලයේ තියෙන ජල පීඩනය අඩු වෙනවා. එතකොට වතුර එන ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි විදුලියත් මේ දිග වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. ඒ නිසා පළවෙනියට කියලා තියෙන එක හරි. දිග වැඩි වෙන විට ප්‍රතිරෝධය වැඩි වේ. දෙවෙනි එක සාදා ඇති ද්‍රව්‍ය වර්ගය අනුව ප්‍රතිරෝධය වෙනස් වෙන්න පුළුවන්. මේක හරි. ඒ නිසා තමයි විදුලිය ගමන් කරන කම්බි විදිහට ගොඩක් තඹ කම්බි ගන්නෙ. තඹ වල ප්‍රතිරෝධය අඩු නිසා. නැත්නම් අපිට වාහනය ගන්න තිබ්බා, ඇලුමිනියම් ගන්න තිබුණා. මේ වෙනුවට තඹ ගත්තා. එයාගේ ප්‍රතිරෝධය ගොඩක් අඩු නිසා. ඒ නිසා දෙවෙනි ප්‍රකාශයත් හරි. හතරවෙනි ප්‍රකාශය බලමු. කම්බිය සිහින් වන විට ප්‍රතිරෝධය වැඩි වේ. මේකත් හරි. ඒ නිසායි මම හතර ඉස්සෙල්ලාම ඊළඟට කතා කරේ. සිහින් කම්බියකදී ගලාගෙන යන්න තියෙන විදුලිය ප්‍රමාණය මහත කම්බියකින් ඒහා සමානව යවුවොත් මේ මහත කම්බිය තුළින් පහසුවෙන් විදුලිය ගමන් කරනවා. කම්බිය සිහින් වෙනකොට ඉලෙක්ට්‍රෝන අතර ගැටීම් වැඩි වෙමින් ප්‍රතිරෝධය වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා මේ හතරවෙනි ප්‍රකාශයත් හරි. වැරදි ප්‍රකාශය වෙන්න ඕනේ අංක 3. කම්බියක ප්‍රතිරෝධය කෙරෙහි උෂ්ණත්වයේ බලපෑමක් නැත. ඕම් නියමය මතක් කරොත් ඕම් නියමයේදී කියන්නේ උෂ්ණත්වය ඇතුළු සියලු භෞතික සාධක නියතව තියෙනකොට සන්නාහකය තුළින් ගලන ධාරාව දෙකලවර විභවාන්තරයට අනුලෝමව සමානුපාතික වේ. මේ ප්‍රැක්ටිකල් එක අපි කරනකොට අපි හැම වෙලේම කම්බියට කරන්ට් එක දෙන්නේ නැතුව මේ යම්කිසි කාල සීමාවක් තුළ විදුලිය ලබා දෙමින් නැවත ඕෆ් කරමින් කම්බියේ උෂ්ණත්වය නියතව තියා ගන්නවා. කම්බියේ උෂ්ණත්වය වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. ඒක මතක තියාගන්න. කම්බියේ උෂ්ණත්වය වැඩි වෙනකොට ඉලෙක්ට්‍රෝන අතර ගැටීම් ප්‍රමාණය වැඩි වෙනවා. මේ කම්බිය හදලා තියෙන ලෝහයේ නිදහස් ඉලෙක්ට්‍රෝන තියෙනවා. ඒ ඉලෙක්ට්‍රෝන අතර ගැටීම් ප්‍රමාණය වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා උෂ්ණත්වය හැම වෙලේම නියතව තියාගන්න ඕනේ. වැරදි උත්තරේ වෙන්නේ අංක 3. එහෙනම් උෂ්ණත්වය කෙරෙහි බලපාන සාධක විදිහට අපිට කතා කරන්න පුළුවන් මේ කම්බියේ දිග, කම්බියේ සාදා ඇති ද්‍රව්‍ය, උෂ්ණත්වය, කම්බියේ හරස්කඩ වර්ගඵලය. ඒ නිසා අපව මම කියන උත්තරේ අංක 3.